අයරුවනේ අද පොඩි WhatsApp රහස් ටිකක් ගෙනාව. රහස්මක් කිව්වට මේක අකුරු හැඩ කරගන්න විදි ටිකක්, අකුරු ඉටලික් කරන්න, බෝල් කරන්න, ඒ වගේ දේවල්, පුංචි ට්‍රික් එකක්. හරි, අපි ඉස්සෙල්ලා බලමු ඉටලික් කරන්න කොහොමද කියලා යම් කිසි වචනයක්. ඒකට මම ගන්නම් දැන් ඉස්සෙල්ලා අන්ඩර්ස්කෝර් එක දෙන්න ඕන. ඊට පස්සේ ඔයා කැමති වචනයක් ගහන්න. මෙතන මම දෙන්නම් ඉස්සෙල්ලා ඇන්ඩ්‍රොයිඩ් කියලා ගහලා ආපහු යටින් අන්ඩර්ස්කෝර් එක තියන්න. එතකොට ඒ අන්ඩර්ස්කෝර් එක දෙක අතරේ වචනේ ඉටලික් වෙනවා. ඒ කියන්නේ ඇල වෙනවා. හරි, ඊළඟට අපි බලමු බෝල්ඩ් කරන්න කොහොමද කියලා. ඒ කියන්නේ අකුරු පොඩ්ඩක් මහත් කරලා ගමු. ඒකට අර විදියටම තරුව දෙන්න ඕන. තරුව දීලා ඔයා මොන හරි දෙයක් ගහන්න මෙතන. ආපහු තරුවම දෙන්න. එතකොට බෝල්ඩ් වෙනවා. අපිට පේනවා ඇති. ඊළඟට අපි බලමු ඊළඟ එක ඉටැලික් සහ බෝල්ඩ්. ඒ කියන්නේ දෙකම ඇල කරලායි මහත් කරලායි. ඒ කියන්නේ අකුරු පොඩ්ඩක් ඇල කරලා මහත් කරලා බලමු. ඉස්සෙල්ලම අපි දෙන්න ඕන ඉටලික් එක. තරුව ඉස්සෙල්ලා දුන්නොත් වැඩ කරන්නේ නැහැ. ඉටලික් එක දීලා ඊට පස්සේ තරුව දෙන්න. දැන් ඔයාලට ඕන දේ ගහන්න. ඊට පස්සේ ආපහු අන්තිමට දීපු එක ඉස්සෙල්ලා ඉවර වෙන්න ඕන. අකුරු ටික බෝල්ඩ් වුණා. ඊළඟට අන්ඩර්ස්කෝර් එක දෙන්න. අකුරු ටික ඇල වුණා. හරි, කාට හරි වටිනවා නම් ප්‍රොෆෙෂනල් විදියට, කියන්නේ වෙනස් විදියකට මෙසේජ් කරන්න පුළුවන්. හැමෝම එකම විදියට මෙසේජ් කරනකොට ඔයාලට පොඩ්ඩක් විශේෂ වෙන්න පුළුවන්. අනිත් අයට බලන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න channel එකට. ඉස්සරහදීත් ගේම් රිවිව්, තාම ගේම් රිවිව් නම් දාලා නැහැ මම. ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. programming, Java, Python, PHP, CSS ඉස්සරහට අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. Okay, thank you.